කියලා පිළිගන්නවා කියලා පිළිගනින්. මං කිසිම දෙයක් කරන්නේ උඹ ඕන විදිහට මට නඩු දාපන්. ඉතුරු හරිය මං බලා ගන්නම්. ගෑනුත් එක්ක පුදියනවා නේ යකෝ මංගලාරාමයක් හැදිලා නෑ මෙලාට. හෙලෝ. එහෙනම් මංගලාරාමයක් නෑ. මේ පොඩ්ඩක් ඉන්න මං පස්සේ ගන්න. ගන්න. හරියට වීඩියෝ එකට ගන්න. මොකද්ද? ගෑනු එක්ක පුදියනවා කිව්ව එක. ඔව්. ඒක ඉල්ලාස් කරගන්න. ආ ඉල්ලාස් කරගන්නවා. උඹ පිළිගන්නවා මං ගෑනුත් එක්ක පුදියන්නේ නෑ කියලා. මං ඉල්ලාස් කරගන්නවා. ඉල්ලාස් කරගන්නවා. ඒ කියන්නේ උඹ පිළිගන්නවා ගෑනුත් එක්ක පුදියනවා කියලා. ඉල්ලාස් කරගන්නවා මං කියපු වචනේ. ආ කියපු වචනේ ඉල්ලාස් කරගන්නවා. එච්චරයි. එතනින් පස්සේ බලමු අපි නීතියට ගිහිල්ලා. මම එන්නම් මේ වීඩියෝ එකත් අරන් අමාත්‍යාංශ ඉස්සරහට. එදාට බලාගමු. අතන තිබ්බ වෑර් ටික ඔක්කොම අරගෙන ගිහිල්ලා. හරිද? පෙරේද ඇවිල්ලා කපලා. මං හිටියේ නෑ. නෑ නෑ කපන්න කියන්නේ. ගලවන්න කියන්නේ, කපන්න කියන්නේ, නඩු දාන්න කියන්නේ.